මොකක් හරි හයි කරගන්න එකක්ද? හයි කරගන්න කියන්නේ ගාඩ් එක. ආ ගාඩ් එක. ඔව්. ආරක්ෂාවට. ඒක මොනවටද පාවිච්චි කරන්නේ? අපි කොහින්ද ගන්න ඕනේ? ඔව් ඔක්කොම අහපන් මේ 10ක් විතර එකවර අහපන් ප්‍රශ්න එතකොට. ඒකයි ඔය. එකයි අහන්න පුළුවන්. ඈ? ඈ? මම හිතාගත්තා. මම හිතාගත්තා. හරි හරි හිතාගත්තා. අහන්නද? අහන්න. අහන්නයි. ඒක මොනවටද පාවිච්චි කරන්නේ? අපි කොහින්ද ගන්න ඕනේ? ඔව් ඔක්කොම අහපන් මේ 10ක් විතර එකවර අහපන් ප්‍රශ්න එතකොට. ඒකයි ඔය. එකයි අහන්න පුළුවන්. එපා ඉතින්. මොකද්ද? ඒක කඩෙන් ගන්න පුළුවන්. කඩෙන් ගන්න පාවිච්චි කරනවා. ඒක ගොඩක් ආරක්ෂාවට තමයි පාවිච්චි කරන්නේ. අහපන් ඉතින්. උඹ ඒක මොනවටද පාවිච්චි කරන්නේ? පාවිච්චි කරන්නේ පාවිච්චි කරන්නේ පොඩ්ඩක් අර ලස්සන පේන්න අපි. හරිද? අපිව ලස්සන කරන්නද නැත්නම් ලස්සනට පේන්නද? ලස්සන කරන්නද කියන්නේ අර ඒක අපි ලස්සනට අර මේ ලස්සනට තියෙනවා. දැන් ඔය වගේ දිහා සුපිරි කියලා පේන්න. හරිද? හරිද? මට ඒක පාවිච්චි කරන්නේ ෆැෂන් වලට පාවිච්චි කරනවා. ෆැෂන්. කියන්නේ පළඳින එකක්ද? ෆොටෝ සීන් වල ෆොටෝ සීන් වල තමයි ඈ? පළඳින ඔව් දාන ඔව් දාන දාන එකක්. හරිද? දාන එකක් ඈ. ගොඩක්ම පාවිච්චි කරන්නේ කෙල්ලෝ. හරිද? ගොඩක්ම. කියන්නේ ෆොටෝ ෂූට් වල තමයි පාවිච්චි කරන්නේ. අනේ දැන් කිව්වේ හොඳටම කිව්වා ආයේ. හරිද? හොඳටම කියලා තියෙන්නේ. දැන් මම පාවිච්චි කරන කවුද? දැන් වැඩිපුරම. වැඩිම ක්‍රීඩකයෝ පාවිච්චි කරනවා. හරි හරි හරි. ඒ කියන්නේ එක ක්‍රීඩකයෙක් කියලා ඒ කියන්නේ එහෙම ක්‍රීඩාවක් කියලාත් නෑ ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා. මේ ගොඩක් ක්‍රීඩාවල පාවිච්චි කරනවා. මොකක් හරි හයි කරගන්න එකක්ද? හයි කරගන්න කියන්නේ ගාඩ් එක. ආ ගාඩ් එක. ඔව්, බෝල් ගාඩ් එක. ආරක්ෂාවට. නෑ ඔක්කොම අහන්න එපා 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 මොකද? හතර පහක් ඒකද? ඒක තමයි. ආ මට ඉතුරු කියන්නේ මේ ෂූට් වලට මොකද්ද පාවිච්චි කරන්නේ? ඈ? ඔක කියන්නේ හොඳයි. ඒකද? ඔළුවට දාන මොකක් හරි නෑ නෑ නෑ. ඒක ඇස් වලට දාන එක. සන්ග්ලාස් නෑ. ඈ? නෑ ඉතින්. ලෙන්ස් ඔව්. ඈ? ඔව්. අයි ලෙන්ස්. ඔව්. මං කියන්නේ පාවිච්චකරන ඒවනේ. ඔය මං අයි ලෙන්ස් තමයි. කෙටි තියෙන එක පොඩ්ඩක් ගියා. කියලා හිතන්නත් බෑ. මූ ගෙපුවම බෝල් ගාඩ් එකද කියලා අහන්න එපා. තව කොච්චර ගාඩ් තියෙනවද? අයි ගාඩ් තියෙනවද? නී ගාඩ් තියෙනවද? මම දන්නේ නෑ. ඒව දන්නේ නෑ. ඔබ බෝල් ගාඩ් එක විතරක් දන්නේ. ඒක ඉතින් ඒක ඉතින් දන්නේ ඉතින්. අයියෝ. ඔය උඹ ගාඩ් ගමන් ඉතින් හරි ඉතින් මං ගාඩ් එකේ බෝල් ගාඩ් එක. එච්චර දන්නේ නෑ. මූ ඒක වල් වැඩි එකකින්ද ඒ වගේ වහනවා. හරි.